මේ මොනාද කසුන් මේ ආයෙත් තෑග්ගක්ද? ඔව්, වැලන්ටයින් එකට මිස්ටර් තෑග්ගක් දෙන්නම කියලාමයි මගේ හිත කීවේ. කට්ටිය ඔක්කොම රූම් වලට දාලා තමයි මම ආවේ. මොනාද ඉතින් මේ පාර ඔයා මට ගෙනාවේ? ඇරලා බලන්නකො මිස්. මිස්ට ඕන වෙයිම කියලා හිතුන එකක් නිසායි මම ගෙනාවේ. අනේ කසුන්, ඔයාට මගේ මේවා අඩුයි වගේ පේනවද? කනගාටුයි ඒ ගැන මට. නෑ නෑ මිස්, බොස් මට කිව්වා වැලන්ටයින් එකට අපේ හෝටලේට ආවායේ කෙල්ලට තෑගි දීලා තිබුණේ මෝවා කියලා. කොච්චර දීලද කියනවා නම් තුනක්ම රූම් වල අමතක වෙලත් ගිහින් එයාලට. මං ඒත් බොස්ගෙන් අහගත්තා රූම් නම්බර් ටික මිස්. පවුනේ පොතෙන් ඇඩ්‍රස් ටික බලලා මම ගිහින් දෙන්න කියලා තමයි කල්පනා කළේ. අනේ දෙයියනේ, ඉතින් ඔනාට හිතුණද මටත් එකක් ගෙනත් දෙන්න? යාළුකමට දෙන තෑගි නම් නෙමෙයි කසුන් හැබැයි මේ. අනේ මිස්, තුනක්ම අමතක වෙලා ගිය නිසා කී දෙනෙක් නම් දෙන්න ඇතිද කියලා හිතුණා. නිකන් දෙනවා නම් පොරෝ පාරක් හරි කමක් නෑ කියලා මං අහලා තියෙනවා. මේක දාලා ඊළඟ දවසේ ගිනි බෝල කරකව කරකව එන්න මිස්, දෙවි පිහිටයි.